ඔව්වද අපි කතා කරන්න ලැබෙන සිංගර් වැකියුම් ක්ලීනර් එක ගැන. මේ වැකියුම් ක්ලීනරේ විශේෂත්වය වෙන්නේ dry and wet දෙකම තියෙනවා මේ වැකියුම් ක්ලීනර් එකටම. මේ වැකියුම් ක්ලීනර් එක හම්බෙන දේවල් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. මේකේ විශේෂත්වයක් වෙන්නේ ස්ටේන්ලස් ස්ටීල් බොඩි එකකින් හින්දා මේකේ කල්පවත්ම ගොඩක් වැඩි. ඒ හින්දා මේක අපිට ගොඩක් කල් පාවිච්චි කරන්න පුළුවන්. තව දෙයක් තමයි මේකේ ඉන්නේ water proof ස්විච් එකක්. ඒ කියන්නේ අපිට වතුර ගියාට මේකේ අවුලක් නැහැ. ඒ කියන්නේ වතුර වැදුනට අවුලක් නැහැ. ගොඩක් මේකේ විශේෂත්වය වෙන්නේ අපිට වැකුම් කරන ගමන් අනිත් අවුට් එකෙන් අපිට මේකේ බ්ලෝවර් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ අපිට හුලං අල්ලන්න එහෙම පුළුවන්. මේක එහෙම ගෙනියන්න එහෙම ඉතාමත් පහසුයි. රෝද දෙකක් ඇවිල්ලා තියෙනවා මේකට. අපිට subscribe කරලා නැත්නම් අපිව දැම්ම subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට අපේ හැම වීඩියෝ එකම බලා ගන්න පුළුවන්. අදට අපි ගිහිල්ලා එන්න. මේකේ මිල කිව්වොත් මේක රුපියල් 27000කට ඔයාලට ගන්න පුළුවන්.